මම අද ඔයාලට කියා දෙන්න හදන්නේ මේ වගේ ලස්සන හා පැටියෙක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. දැන් අපි බලමු මේ සඳහා අවශ්‍ය වෙන ද්‍රව්‍යයන්. ගැට බෝවා රෙදි කොටසක්, කොළ පාට ෆෙල්ට් රෙදි කොටසක්, තැඹිලි පාට ෆෙල්ට් රෙදි කොටසක්, සුදු පාට ෆෙල්ට් රෙදි කොටසක්, රතු පාටින් ෆෙල්ට් රෙදි කොටසක්. පැඩින්, S2ක් සහ නාසයක්, B6000 ගම්. හාවා මැසීම සඳහා අවශ්‍ය පතුරම් හඳුනා ගනිමු. කන උඩ කොටස් 2යි, කන යට කොටස් 2යි, බඩ කොටස් 2යි, කකුල් අඩි කොටස් 2යි, මුහුණ දෙපස කොටස් 2යි, අත උඩ කොටස් 2යි, අත යට කොටස් 2යි, නළල කොටස් 1යි, නැට්ට කොටස් 2යි, ඔළුව පිටුපස කොටස් 1යි, ඇඟ දෙපස කොටස් 2යි, කකුල කොටස් 2යි, හොම්බ උඩ කොටස කොටස් 1යි, හොම්බ යට කොටස් 1යි, කට කොටස් 1යි, කැරට්ටලය සඳහා කොටස් 1යි. නිවැරදිව මසා ගන්නා ආකාරය දැන් අපි බලමු. පළමුව ඇඟ දෙපස කොටස්ගෙන හොඳ පිට තබා ඉහළ සිට මැද විවරයක් තබමින් මේ ආකාරයට මසා ගන්න. මෙලෙස මසාගත් පසු ඇඟ ඉදිරිපස කොටස්ගෙන හොඳ පිට තබා මෙලෙස මසා ගන්න. බඩ කොටස සඳහා කකුල් අල්ලා ගන්න. ඒ සඳහා මෙම වක්‍ර දෙකට කකුල් කොටස් මෙලෙස තබමින් මසා ගන්න. මේ ආකාරයට ඇඟ ඉදිරිපස කොටස සඳහා කකුල් අල්ලාගත් පසු ඇඟ පිටුපස හා ඇඟ ඉදිරිපස හොඳ පිට තබමින් මෙලෙස උරහිස් මසා ගන්න. මේ ආකාරයට මසාගත් පසු මෙම ඇඟ ඉදිරිපස කොටසේ මෙම උල් කොටසේ සිට ඇඟ පිටුපස කොටසේ මෙම වක්‍ර කොටස ඉවර වෙන තැන සිට පහළට මසා ගන්න. මෙලෙස කොටස් දෙක පහළට මසාගත් පසු මෙම පහළ කොටස මසා ගන්න. එලෙස මසා මේ ආකාරයට උඩට එසවී ඇති කොටස මේ ආකාරයට නමමින් කුඩා කොටසක් කපා ගන්න. නැට්ට සඳහා කොටස් දෙක මසමින් පැඩින් පුරවා මෙම
කපාගත් පැල්මට දමමින් මෙලෙස මසා ගන්න. මෙලෙස පහළ වක්‍රය හා නැට්ට අල්ලාගත් පසු මෙම විවර සඳහා කකුල් අඩි කොටස් අල්ලා ගන්න. ඉන්පසු මෙම විවර සඳහා අත් අල්ලා ගන්නා සැටි බලමු. අත උඩ සහ අත යට කොටස් එක බැගින් රැගෙන හොඳ පිට තබා වටේ මසා ගන්න. මේ ආකාරයට මසාගත් පසු මෙම ඩාට් කොටස උරහිස් මූට්ටුවට එන ලෙස තබමින් මෙලෙස වටේ මසා ගන්න. මෙලෙස ඇඟ කොටසට අත් අල්ලා ගැනීමේදී සෑම විටම මැසීමට පෙර ඇඟ ඉදිරිපසට වක්‍ර වන ලෙසට අත් දෙක තිබේදැයි බලමින් ඩාට් එක උරහිස් මූට්ටුවට තබා මසා ගැනීම කරන්න. ඇඟ මසා නිම කර පසු මුහුණ කොටස මසා ගන්න ආකාරය බලමු. මුහුණ දෙපස කොටස්ගෙන මේ ආකාරයට ඩාට් දමා ගන්න. නළල කොටසට මෙම මුහුණ කොටස මේ ආකාරයට තබමින් මසා ගන්න. කන් සඳහා කොටස් දෙක බැගින් රැගෙන මෙලෙස වටේ මසා හොඳ පිට හරවා ගන්න. හොඳ පිට හරවාගත් කන් මෙලෙස ගොට්ටක් ආකාරයට ඉදිරියට නවමින් මෙලෙස නළලට තබා මසා ගන්න. මෙලෙස මුහුණ කොටස් සඳහා කන් දෙක අල්ලා ගන්න. කන් දෙක අල්ලා ගැනීමේදී කන් දෙක කෙලින් සිටීමට ඇතුළට කාඩ්බෝඩ් කැබැල්ලක් හෝ එක්ස්ට්‍රේ කාඩ් කැබැල්ලක් දමමින් මසා ගන්න. නැත්නම් පැඩින් කුඩා කොටසක් පුරවා ගනිමින් මසා ගන්න. හොම්බ කොටසගෙන මේ ආකාරයට මසා ගන්න. හොම්බ උඩ කොටසේ ඩාට් 4 දමා ගන්න. ඉන්පසු මේ ආකාරයට තබමින් හොම්බ මසා ගන්න. කැරට් තලයේ මසා ගැනීම සඳහා මෙලෙස කපා ගන්න. ඒ පොඩිවට නමා ගනිමින් මෙලෙස තැඹිලි පාටින් කොටසක් කපා මෙම කොටස මෙලෙස මැදින් තබමින් දෙකට නවා ඉහළ සිට පහළට මසා ගන්න. මැසූ පසු විවරයක් තබමින් හොඳ පිට හරවා පැඩින් පුරවා ගන්න. මුහුණ කොටසේ
මෙම පහළ කුඩා කොටස මසා ගන්න. ඉන්පසු මෙම මැද විවරය සඳහා මෙලෙස මසාගත් හොම්බ කොටස මෙලෙස ඇතුළට දමමින් වටේ මසා ගන්න. මෙලෙස මසාගත් කැරට් තලය විවරයක් තබමින් හොඳ පිට හරවා ගන්න. හොඳ පිට හරවා පැඩින් පුරවා ගන්න. මෙලෙස හොම්බ කොටස මසාගත් පසු ඔළුව පිටුපස කොටසේ ඩාට් දෙක දමා ගනිමින් මෙම මුහුණ කොටසේ හොඳ පිට තබා වටේ මසා ගන්න. වටේ මසාගත් මුහුණ කොටස ඇඟ කොටස සඳහා සවි කර ගන්න. මෙලෙස ඇඟ කොටස සඳහා මුහුණ කොටස අල්ලාගත් පසු පළමුව හොම්බ කොටස සඳහා පැඩින් පුරවා ගන්න. පැඩින් පුරවා එහා මෙහා නොයන ආකාරයට මසා ගන්න. මෙලෙස මසාගත් පසු හොඳ පිට හරවා ඉතිරි සියල්ල සඳහාම පැඩින් පුරවා ගන්න. මෙලෙස පැඩින් පුරවාගත් පසු හොම්බ කොටස නිවැරදිව මසා ගන්න ආකාරය බලමු. ඒ සඳහා ඉදි කටුවකට නූලක් දමා මෙලෙස යටින් ඉදි කටුව ගසා ගන්න. ඉන්පසු මෙම රතු පාට කොටසේ මෙම මුල්ල කොටස සඳහා ඉදි කට්ට මතු කර ගන්න. මෙලෙස ඉදි කට්ට රැගෙන මෙම කට මැදින් නූල යවමින් මෙලෙස පහළට ඉදි කටුව ගන්න. මෙලෙස ගත් පසු මෙම නූලෙන් මෙලෙස කට මදක් යට යාම සඳහා ඇද ගන්න. මෙලෙස ඇදගත් පසු ගැටයක් දමා ගන්න. මෙලෙස හොම්බ නිවැරදිව මසාගත් පසු ඇස් ලකුණු කර
බීහරද හා ගම්භාවිතා කර ගනිමින් අලවා ගන්න. මේ ලෙස S2 සහ නාසය අලවාගත් පසු කැරට් අලය රැගෙන අත් දෙකට තබමින් මේ ලෙස මසා ගන්න. මේ ආකාරයට මසා ඔබත් අලංකාරවත් හා පැටියෙකු නිර්මාණය කරගන්න. අපේ YouTube channel එකට subscribe කරන්න. අලුතින්ම වීඩියෝ එකක් දාපු ගමන්ම දැනගන්න bell icon එකත් click කරන්න අමතක කරන්න එපා.